අද මම ඔයාලට කියලා දෙන්නේ කොහොමද Discord server එකක් විනාඩි 5න් හදාගන්න විදිහ. එහෙනම් අපි යම් වීඩියෝ එකකට වැඩි වෙලා ගන්න නැතුව. ඊළඟ තියෙන්නේ මෙච්චරයි. ගිහිල්ලා සර්ච් කරන්න ඔයගොල්ලෝගේ එක්ස්ටෙන්ෂන් එකේ Discord templates කියලා. ඊට පස්සේ ඔයගොල්ලන්ට දකින්න පුළුවන් පළවෙනියටම තියෙන Discord templates කියලා තියෙන එක ඔයගොල්ලන්ට right click කරන්න තියෙන්නේ. ඊට පස්සේ ඔයගොල්ලන්ට මෙන්න මේ විදිහ interface එකක් තියෙන website එකකට යනවා. ඉතින් ඔයගොල්ලෝ ඒකට ගියාම ඔයගොල්ලන්ට මෙන්න මේ විදිහට පේනවා templates ගොඩක් තියෙනවා. ඔයගොල්ලන්ට පල්ලෙහාටම එක scroll down කරලා ඔයගොල්ලන්ට මේ templates කැමති එකක් තෝරගන්න පුළුවන්. ඉතින් ඔයගොල්ලෝ මෙතන උඩට ගියාම මෙතන තියෙන search bar එකක්. මේ search bar එකේ ඔයගොල්ලන්ට කැමති template එකක් නැත්නම් කැමති category එකක් search කරන්න පුළුවන්. ඒ කියන්නේ category කියන්නේ මොකක්ද? කැටගරි කියන්නේ ඔයගොල්ලෝ සර්වර් එකක් හදද්දි හැම කෙනෙක්ම සර්වර් එකක් හදද්දි ඒකට අවශ්‍ය කැටගරි ඒගොල්ලෝ විතර තමයි හදන්නේ. සමහරව හදනවා ගේමින් වලට Minecraft වල, සමහරව හදනවා කමියුනිටි සර්වර් එකක් එන්න එහෙම හදනවා. සමහරව හදනවා ඔෆිෂියල් සර්වර්ස්. ඉතින් මෙන්න මේ සර්වර් එක වගේ මොන දෙයකටද සර්වර් එක හදන්නේ? එන්න ඒ සර්වර් එකට කියන්නේ ඒ සර්වර් එකට අයිති කැටගරි එක ඔයා අතනින් මෙතනින් සිලෙක්ට් කරන්න ඕනේ. ඒ කියන්නේ ඔයා මෙතනින් ගේමින් නම් ගේමින් ටෙම්ප්ලේට් එකක් තමයි ඔයා ඇඩ් කරන්න ඕනේ. මෙතන ටෙම්ප්ලේට්ස් වල තියෙන show more කියලා ඒ show more ක්ලික් කරාම ඔයගොල්ලෝ මේ වගේ ගොඩක් මේ ටෙම්ප්ලේට්ස් කියන්නේ ඒ කැටගරි වල තියෙන ටෙම්ප්ලේට්ස් බලා ගන්න පුළුවන්. මම මෙතන කැටගරි එකේ ගේමින් කියන ඒක තමයි තෝරගන්නේ. මම ගේමින් එකට IT ටෙම්ප්ලේට්ස් ටික ඔයගොල්ලන්ට ඒක ක්ලික් කරපු ගමන් මෙන්න මේ විදිහට පේනවා. ඒකේ ගොඩක් ටෙම්ප්ලේට්ස් තියෙනවා ගොඩක්ම. පල්ලෙහාට ගියාම ඔයගොල්ලෝ next එක ක්ලික් කරාම ඒ වගේම තව සම් ටෙම්ප්ලේට්ස් බලා ගන්න පුළුවන්. ඉතින් මම මෙතනින් එක ටෙම්ප්ලේට් එකක් මෙන්න මේ විදිහට ක්ලික් කරනවා. ඔයගොල්ලෝ ඕන ටෙම්ප්ලේට් එකක් ඔයගොල්ලෝ කැමති ටෙම්ප්ලේට් එකක් ඔයගොල්ලෝ සිලෙක්ට් කරගෙන එක ක්ලික් කරාම ඔයගොල්ලන්ට මෙන්න මේ විදිහට ඒ ටෙම්ප්ලේට් එක ගැන විස්තර, ඒ කියන්නේ ඩීටේල්ස් ටිකක් පෙන්නනවා. ඒ කියන්නේ channels ටික සහ roles ටික ඒක ඔක්කොම මෙතන පෙන්නනවා. එක එක roles සහ channels. ඉතින් ඔයගොල්ලන්ට මෙතන බලා ගන්න පුළුවන් ලිස්ට් එකම ඔයාලට එතකොට මේ හිතා ගන්න පුළුවන් කොයි මොන වගේ ඒව ටිකක්ද ඔයාගේ සර්වර් එකට ඕනේ සහ ඒ කියන්නේ දැන්ට මම මේ ගන්න ටෙම්ප්ලේට් එකේ තියෙන ඩීටේල්ස් ටික ඔයගොල්ලන්ට මෙතනින් බලා ගන්න පුළුවන්. මෙතන සිම්පල් දෙයයි කරන්න තියෙන ඔයගොල්ලන්ට මේක හරහා සර්වර් එකක් හදාගන්න කරන්න තියෙන්නේ use template කියන එක ක්ලික් කරන්න. ක්ලික් කරාම මෙන්න මේ විදිහට ඔයගොල්ලන්ට අලුත් ටැබ් එකක් ඕපන් වෙලා ඔයගොල්ලොන්ගේ account එකට authorize කියන එක ඒගොල්ලෝ ඉල්ලනවා. ඒ කියන්නේ access එක. ඉතින් ඔයගොල්ලන්ට මේක accept කරන්න ඕනේ. ඔයා Discord account එකට log වෙලා නැත්නම් ඔයාලට password email ඒවා type කරලා log වෙන්න වෙනවා. authorize එක දුන්නායින් පස්සේ මෙන්න මේ විදිහට ඔයාගේ Discord account එක open වෙනවා. ඊට පස්සේ ඔයගොල්ලන්ට මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන් create a server කියලා. ඒ server එක ඒ කියන්නේ ඔයාගේ නමක්, ඔයාලට කැමති නමක් මේකට දෙන්න පුළුවන් සහ ඔයාලට කැමති image එකක් upload කරන්න පුළුවන්. ඊට පස්සේ ඔයගොල්ලන්ට මේ අපි තෝරගත්ත template එකේ තියෙන channels ටිකයි roles ටිකයි පිළිවෙලට ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. ඊට පස්සේ ඔයගොල්ලන්ට කරන්න තියෙන්නේ මෙන්න මෙච්චරයි. ඔයගොල්ලන්ට තියෙන්නේ create කියන එක ක්ලික් කරන්න. create කියන එක ක්ලික් කරපු ගමන් ඔයගොල්ලන්ගේ server එක create වෙනවා. අන්තිමට මෙන්න මේ විදිහට ලස්සනට channels ටික ගහන්න තියෙනවා. ඒ වගේම ඔයගොල්ලන්ට පුළුවන් ඔයගොල්ලන්ගේ settings වලට ගිහිල්ලා roles කියන එක උඩ ක්ලික් කරාම අර roles ටිකත් ඒ විදිහටම තියෙනවා. එතනදී ඔයගොල්ලන්ට settings ඔයගොල්ලෝ කැමති දෙයට server එක හදාගන්න සහ මේකට කට්ටිය add කරගන්න පුළුවන්, bots ලා add කරන්න පුළුවන්. ඉතින් මේ විදිහට කරලා ඔයගොල්ලන්ගේ server එක විනාඩි 5න් මේ විදිහට හදන්න පුළුවන්. ඉතින් මම හිතනවා මේ වීඩියෝ එක තේරෙන්නේ නැති කියලා ඔයගොල්ලන්ට අනිවාර්යෙන් ප්‍රශ්න තියෙනවා නම් මට පල්ලෙහා කමෙන්ට් කරන්න. ඔයගොල්ලන්ට මේ Discord ගැන ගැටලු තියෙනවා නම් ඒ වගේම bots add කරන විදිහේ වීඩියෝස් ඕන නම් අනිවාර්යෙන් මට link මේ කමෙන්ට් එකක් දාන්න. මම ඒකට රිප්ලයි එකක් දාලා මම එක්ක අලුතෙන් එකක් අනිවාර්යෙන් අප්ලෝඩ් කරන්නම් ඔයගොල්ලන්ට ඕනේ නම්. ඊට පස්සේ ඔයගොල්ලන්ට පුළුවන් මගේ Discord server එකට අනිවාර්යෙන් එන්න අමතක නොකර. එහෙනම් මම හිතනවා අදට ඇති කියලා. කවුද මේ තමයි ramikapro YouTube channel එක. bye.